right හැමෝම වෙල්කම් කියලා පිළිගන්නවා. ඉතින් තවත් වීඩියෝ එකකට අද බලන්න යන්නේ මගේ database management system subject එකේ question set 10 එකට කොහොමද answers ලියන්නේ කියලා. right අපි කතා නැතුව question එකට යන් මම explain කරන්න scenario එක. right Graphically Central College was the only active school in the area during the war season. There were only 15 students in the school. Also, there were only 5 teachers, and one of them was the principal of the school. The principal decided to add all students' details in a student's attendance marking system, so he would be able to mark the attendance after the main morning assembly at once. Think you are a reputed database engineer and the principal requested to make a database while another developer is developing the system. The details have been given below. Right, එතකොට මේ කියන්නේ Graphically Central College එකේ ඒ ඒරියා එකටම තියෙන ඇක්ටිව් ස්කූල් එක විතරයි. ඉතින් ඒකේ ඉන්නේ ස්ටුඩන්ට්ස්ලා 15 දෙනයි සහ ටීචර්ස්ලා 5 දෙනයි. ඒ ටීචර්ස්ලා 5 දෙනාගෙන් එක්කෙනෙක් ප්‍රින්සිපල් වෙනවා. right එතකොට මේකේ ප්‍රින්සිපල් ඩිසයිඩ් කරනවා ස්ටුඩන්ට්ස් ලගේ ඇටෙන්ඩන්ස් මාකින් සිස්ටම් එකක් හදන්න. ඉතින් මේ සිස්ටම් එක හදන්න කියනවා මම මේකේ ඩේටාබේස් ඉන්ජිනියර් විදිහට හිතලා. right ඉතින් මේ ඩීටේල්ස් පල්ලෙහා දීලා තියෙනවා මේ විදිහට ටේබල්ස් ටික හදාගන්න ඕනේ. අපිට ටේබල්ස් හදාගන්න ඕනේ ස්ටුඩන්ට් කියලා ටේබල් එකක් හදාගන්න තියෙනවා, ග්‍රේඩ් කියලා, විලේජ් කියලා, ට්‍රාන්ස්පෝර්ට් කියලා ටේබල් එකක් හදාගන්න තියෙනවා. right ඊට පස්සේ මෙතන කියනවා create a database name Graphically school and insert the data to tables graphically. Graphically system එකේ මේ tables හදලා details enter කරන්නලු. query විදිහට නෙමෙයි graphically විදිහට enter කරන්නලු. ඊට පස්සේ after you create the database, the principal want to check your database for bugs. He has given you some scenarios. Read them carefully and write queries to get result. right එතකොට මෙතන කියනවා අපි සිස්ටම් එක හදලා ඉවරනාට පස්සේ ප්‍රින්සිපල් කියනවලු මේ බග්ස් වලට බග්ස් චෙක් කරන්න, බග්ස් තියෙනවද, ප්‍රශ්න තියෙනවද කියලා database එකේ චෙක් කරන්න හින්දා මේ questions වලට answers දෙන්නලු ප්‍රින්සිපල් කියනවා. right එතකොට මෙතන කියලා තියෙනවා ඔයාලට පේනවා ඇති පළවෙනි ප්‍රශ්නේ මෙතන තියෙනවා use join queries කියලා. එතකොට මේ question තුනටම අපි answers ලියන්න ඕනේ join queries use කරලා. right එතකොට මම පැහැදිලි කරන්න මොනවද join queries කියලා. right අපි software එකට ගිහිල්ලා බලමු කොහොමද මේක කරගන්නේ, මේ tables හදාගන්න, database එක හදාගන්න කියලා. මම මේ විදිහට මගේ software එක open කරගත්තා MySQL. right එතකොට ඔයාලට පේනවා ඇති මම මෙතන database එක already හදලා තියෙනවා. right ඊට පස්සේ මෙතන මම grade කියලා table එකක් හදලා තියෙනවා. මේ විදිහට ඒ grade කියලා table එකට grade කියලා table එකට name එක විදිහට grade දීලා තියෙනවා. ඊළඟට මම columns දෙකක් හදාගෙන තිනවා, id එක සහ name කියන එක. ඊළඟට මම student table එක හදාගෙන තිනවා මෙතන. එතන මම columns දීලා තිනවා id, first name, last name, DOB, date of birth, grade id, village id, transport id. මේ විදිහට අපිට question එකේ දීලා තියෙන විදිහට මේ සියලුම data tables හදාගෙන columns add කරගෙන ඒවට data enter කරගෙන තියෙනවා. මේ විදිහට data enter කරගෙන තියෙනවා. මේ තියෙන්නේ village table එක, මේකේ id එක තියෙනවා, village name එක, මේ විදිහට පදවිය මේ විදිහට තියෙනවා village වල names ටික. right එතකොට අපි question ටිකට යන් කොහොමද queries ලියන්නේ කියලා බලා ගන්න. join queries. right මේ විදිහට මම open කරගත්තොත් first question එකෙන් කියනවා select all students who study in grade 6. grade 6 එකේ ඉන්න සියලුම students ලගේ details හොයන්නලු. right එතකොට use join queries කියලා තියෙනවා. right එතකොට අපි ගත්තොත් මෙතන table දෙකක් සම්බන්ධ වෙනවා. student කියන table එක සහ grade කියන table එක සම්බන්ධ වෙනවා. right එතකොට මේ tables දෙකම අරගෙන තමයි අපිට මේ question එකට answer එක ලියන්න වෙන්නේ.
එකන ග්‍රේඩ් 6 එක ඉන්න සියලුම ස්ටුඩන්ට්ස්ලා හොයන්න ගියද්දී අපිට ඒ ටේබල්ස් දෙකම සම්බන්ධ කරගන්න වෙනවා. එතකොට ඒ වෙලාවට තමයි අපි join queries use කරන්නේ. right. එතකොට join query එක මම මේ විදිහට ලියා ගන්නවා. එතකොට මේ විදිහට තමයි query එක එන්නේ. මම මේක explain කරොත් මෙතන මම දාලා තියෙන select all එකක් from student කියන table එකේ. ඒ කියන්නේ student කියන table එකෙන් සියලුම details ඕනලු. right. ඊට පස්සේ කියලා තියෙනවා inner join කියලා දාගෙන grade කියන table එක මෙතන set කරගෙන තියෙනවා, join කරගෙන තියෙනවා. ඊට පස්සේ මෙතන on එකක් දාලා student කියන table එකේ තියෙන grade ID එක. ඒ කියන්නේ මේ student table එකේ මෙන්න මෙතන තියෙන මේ grade ID එක equal ද කියලා බලලා තියෙනවා grade කියන table එකේ තියෙන ID එකත් එක්ක. right. එතකොට එහෙම බලලා ඊට පස්සේ මම where කියලා condition එකක් දාලා තියෙනවා. ඒක equal වෙන්න ඕන කියලා name එක 6 එකට. ඒ කියන්නේ මෙතන grade කියන table එකේ තියෙන name එක 6 එකට. ඒ කියන්නේ grade 6 එකට equal වෙන්න ඕනි කියලා condition එකක් දාගෙන කියලා තියෙනවා. right. එතකොට මම මේ query එක execute කරගත්තොත් මේ විදිහට පේනවා ඇති details වගේක් ආවා. right. එතකොට මේ ළමයි තුන් දෙනා තමයි අපේ question එකට අදාළව grade 6 එකේ ඉගෙන ගන්න ළමයි තුන් දෙනා වෙන්නේ. grade 6 එකේ ඉගෙන ගන්න ළමයි තුන් දෙනා තමයි මේ ඉන්නේ. right. එතකොට එයාලගේ details මේ විදිහට ඔක්කොම ඇවිල්ලා තියෙනවා. right. එතකොට මේ join queries වලින් අපි ඇත්තටම කරන්නේ tables දෙකක් හෝ ඊට වැඩි ප්‍රමාණයක් එකතු කරගෙන data result එකක් ගන්න එක තමයි මේ join queries වලින් අපි කරන්නේ. right. අපි next question එකට යමු. second question එකෙන් කියනවා select birthdays of the students who come from පදවිය by bus. එතකොට මෙතන tables කීපයක් සම්බන්ධ වෙනවා. අපිට හොයන්න කියලා කියනවා බස් එකෙන් එන සහ පදවිය කියන village එකේ ඉන්න ස්ටඩන්ස් ලගේ බර්දේස් තමයි හොන්න කියන්න. සිරුම ඩීටේස් නෙමේ බර්දේස් තමයි හොන්න කියලා කියන්න. right. එතකොට මම මේ විදිහට query එක ලියා ගන්නම්.
එතකට මම මෙතන කියලා තියෙනවා කුෂන් එක අපිට කියලා තිබ්බේ date of birth හොයන්න කියලා. ඉතින් මම මෙතන select එකක් දාලා date of birth කියලා දාලා තියෙනවා. ඒක ගන්න කියලා තියෙනවා from student කියන table එකෙන්. මොකද student කියන table එකේ තමයි date of birth එක අපි enter කරගෙන තියෙන්නේ. ඊට පස්සේ මම මෙතන inner join එකක් දාලා transport කියන table එක set කරගෙන තියෙනවා. මොකද අපිට මෙතනදී grade කියන table එක වැඩක් වෙන්නේ නැහැ. student, transport, village කියන tables තුනම set කරගන්න වෙනවා. අපිට අර කියලා තිබ්බ question එකේ පදවි කියන village එකකින් සහ බස් එකකින් එන ළමයින්ගේ date of births හොයන්න කියලා තිබ්බ නිසා. right. එතකොට මම මෙතන inner join එකක් දාගෙන transport කියන table එක set කරගෙන තියෙනවා. එතනින් මම බලලා තියෙනවා student කියන table එකේ තියෙන transport ID එක transport කියන table එකේ තියෙන ID එකත් එක්ක equal ද කියලා බලාගෙන තියෙනවා. ඊට පස්සේ මම ආයේ inner join එකක් දාලා village කියන table එක මෙතනින් set කරගෙන තියෙනවා. right. ඊට පස්සේ මෙතන මම බලලා තියෙනවා ඔන්න එකක් දාලා student කියන table එකේ තියෙන village ID එක village කියන table එකේ ID එකත් එක්ක equal වෙනවද කියලා මෙතනින් බලාගෙන තියෙනවා. ඊට පස්සේ මම where එකක් දාලා අපේ conditions ටික මෙතන දීලා තියෙනවා. එතකොට conditions වෙන්නේ මොනවද? question එකේ කියලා තිබ්බා මෙතන පදවිය වෙන්න ඕනේ village name එක සහ by bus එකෙන් එන අයගේ students ලගේ details තමයි අපිට හොයන්න කියලා තිබ්බේ. ඒතකොට මම මෙතන දාලා තිනවා where කියලා දාලා condition එකක් දාලා මෙතන name එක පදවිය කියලා දාලා තිනවා. මොකද අපිට village එකේ තිබ්බේ column එක මෙතන v name වෙන්න ඕනේ. v name පදවිය. මොකද මෙතන column එක v name මෙහෙම තියෙන නිසා. ඊට පස්සේ and එකක් දාලා තවත් condition එකක් දීලා දෙනවා transport method එක අපිට question එකේ කිව්වා by bus එකකින් එන ළමයින්ගේ details ඕනේ කියලා. right. ඒක transport method එක by bus කියලා මෙතන මම දාගෙන තියෙනවා. right. එතකොට මම මේක execute කරගත්තොත් right මෙතන මේ තියෙන date of birth ටික මෙතනින් ඔයාලට view වෙනවා බලා ගන්න පුළුවන්. right. next question එකට ගියොත් select name of the students who study at grade 9 and come from මිහින්තලේ on foot. right. එතකොට මෙතන හොයන්න කියලා තියෙන්නේ students ලගේ names හොයන්න කියලා තියෙනවා grade 9 එකේ ඉගෙන ගන්න ළමයින්ගේ village name එක මිහින්තලේ ඉඳන් එන foot පයින් එන ළමයින්ගේ grade 9 වල ඉන්න students ලගේ names තමයි හොයන්න කියලා තියෙන්නේ. right. එතකොට මම මේ විදිහට ඒක query එකක් දාගන්නම්. right. එතකොට මේ විදිහට තමයි query එක ඉන්නේ. මෙතන අපිට කිව්වා question එකේ names තමයි හොයන්න කියලා තිබ්බේ. ඉතින් මම මෙතන select එකක් දාලා first name එක last name එක අරගෙන තියෙනවා from student කියන table එකෙන් ගන්න කියලා තියෙනවා. ඊට පස්සේ මම මෙතනදී අපිට මේ අපේ database එකේ තියෙන සියලුම data tables ඕන වෙනවා. මොකද අපිට grade එක ඕන වෙනවා, student ඕන වෙනවා, transport එක ඕන වෙනවා, village එක ඕන වෙනවා. ඒ සියලුම tables අපිට මෙතනට join කරගන්න ඕන. ඊට පස්සේ මම මෙතන inner join එකක් දාගෙන grade කියන table එක set කරගෙන තියෙනවා.
ඒකෙන් මම බලලා දින ඔන්න එකක් දාලා ස්ටුඩන්ට් කියන ටේබල් එකේ තියෙන ග්‍රේඩ් ID එක equalද කියලා බලලා තියෙනවා ග්‍රේඩ් කියන ටේබල් එකේ තියෙන ID එකත් එක්ක. right ඊට පස්සේ මම ආයින ජොයින් එකක් දාලා ට්‍රාන්ස්පෝර්ට් කියන ටේබල් එක මෙතනින් අරන් තියෙනවා. ඒක මම බලලා තියෙන ස්ටුඩන්ට් කියන ටේබල් එකේ තියෙන ට්‍රාන්ස්පෝර්ට් ID එක equalද කියලා ට්‍රාන්ස්පෝර්ට් කියන ටේබල් එකේ තියෙන ට්‍රාන්ස්පෝර්ට් ID එකත් එක්ක. ඊට පස්සේ ආයින ජොයින් එකක් දාලා විලේජ් කියන ටේබල් එක මෙතනින් අරන් තියෙනවා. ඊට පස්සේ මම ඒකෙන් බලලා තිනවා ස්ටුඩන්ට් කියන ටේබල් එකේ තියෙන විලේජ් ID එක equalද කියලා විලේජ් කියන ටේබල් එකේ තියෙන ID එකත් එක්ක. right ඊට පස්සේ මම මෙතන වෑ එකක් දාලා conditions ටික මේ විදිහට දීලා තියෙනවා. conditions මොනවද වෙන්නේ? අපිට කියලා තිබ්බා grade 9 වෙන්න ඕනේ කියලා. ඉතින් මේ විදිහට ඒක මම set කරගෙන තියෙනවා. සහ and එකක් දාලා මෙතනින් තව vname කියලා village name එක මිහින්තලේ කියලා මෙතන condition එකක් දීලා තියෙනවා. ඊට පස්සේ and එකක් දාලා transport method එක විදිහට foot වෙන්න ඕනි කියලා මෙතනින් මම condition එකේ කියලා තියෙනවා. right එතකොට මම මේක execute කරගත්තොත් ඔයාලට පේනවා ඇති first name සහ last name කියලා මෙතන result එකක් ආවා. වත්සලා ශානි මෙන්න මේ විදිහට මේ අය තමයි මේ දෙන්න තමයි grade 9 වල ඉන්න මිහින්තලේ ඉඳන් එන පයින් එන ළමයින්ගේ names වෙන්නේ. right එතකොට question set 10 එක මෙතනින් ඉවර වෙනවා. අපි next question එකෙන් හම්බෙමු කොහොමද ඒකට answers ලියන්නේ කියලා. question set 11 එකෙන් අපි හම්බෙමු. right thank you හැමෝටම.